එක්සත් ජාතික පක්ෂේ ව්‍යවස්ථාව අනුව සඳහන් කරන්නේ වෙනත් කාරණයක්. මේක තමයි එක්සත් ජාතික පක්ෂේ ව්‍යවස්ථාව 9(1) වගන්තියේ සඳහන් කරන්නේ ජනාධිපතිවරණයකදී අපේක්ෂකයෙකුගේ නම යෝජනා කිරීම. පක්ෂයේ තෘතියාධිකාරී මණ්ඩලය විසින් පත් කරනු ලබන නාම යෝජනා කිරීමේ මණ්ඩලය විසින් තෘතියාධිකාරී මණ්ඩලය විමසා ජනාධිපති අපේක්ෂකයා නම් කළ යුතුය. මෙම වගන්තියේ කොහෙවත් සඳහන් කරලා නැහැ පාර්ලිමේන්තු කණ්ඩායමේ මතය විමසන්න ඕන කියලා. එහෙම කිසිම තැනක සඳහන් කරලා නැහැ පාර්ලිමේන්තු කණ්ඩායම ගැන. තෘතියාධිකාරී මණ්ඩලය තමයි සම්පූර්ණ බලය තියෙන්නේ. ඔය වගන්තිය යටතේ තමයි අපි මෙතෙක් කල් ඉදිරිපත් කරලා තියෙන හැම ජනාධිපති අපේක්ෂකයෙක්ම ඉදිරිපත් කරලා තියෙන්නේ. කලින් නම් කරොත් එහෙම වෙන්නේ ඒ අර මොමෙන්ටම් එක තියාගෙන යන්න බැරි වෙනවා. ඊට පස්සේ ඇතුළුනුත් ගහනවා පිටිනුත් ගහලා ඒ මිනිස්සු ඉවර කරනවා. නැති නැති කරන කෑ වෙන්නේ ඒ අපේක්ෂකට කරන හානියක් ඒක. එයා වාසි වෙලා දාපුවම ඉවරයි. දැන් ඔය අනිත් පැත්තට වෙලා තියෙන එකනේ. එකම නීතිරේකතුමා දැන් මේ විනය ක්‍රියාමාර්ග ගැනීම සම්බන්ධයෙන් මොකක්ද? එක්සත් ජාතික පක්ෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයෙන් පත් වුණා විජේදාස රාජපක්ෂ. ජාතික ලැයිස්තුවෙන් අපි පත් කරලා තිනෝ අතුලෙන් රතන ස්වාමීන් වහන්සේ. ඒ දෙන්නම පක්ෂ විනයට විරුද්ධව තමයි දැන් කටයුතු කරන්නේ. ඒකෙන්ද පක්ෂ තීරණය කරලා තිනෝ විරුද්ධ විනය ක්‍රියාමාර්ග ගන්න. ඒකේ පළවෙනි පියවර හැටියට අද නිදහසට හේතු දැක්වීමේ ලිපි ආවනවා. ඊට පස්සේ විනය පරීක්ෂණේ තීන්දුව ගන්නවා. අරගෙන කෘත්‍යාධිකාරී මණ්ඩලයට ඉදිරිපත් කරනවා. වැරදිකාරයා නම් දඩුවම් කරන්න, නිවැරදිකාරයා නම් මේ චෝදනාවලින් දොස් කරන්න. පක්ෂේ විනය පරීක්ෂණයක් තිබ්බම එන්න ඕනේ. ආවෙ නැත්තම් ඒ චෝදනාව ඔප්පු වුණා කියලා සලකනවා.